ඒක උනේ අපේ අපි යාපනයේ ගියා ගාමින්දයි මමයි අපේ ජනකයි. ගියපු වෙලාවක කොහොම හරි ජනක ගොඩක් ඔය මේ වන සත්තු ගැන හරියට දන්නවා. ඉතින් යන ගම එක එක සත්තුන්ගේ කරලා එන ඔය ගොඩක් කුරුළු රංචුවක් හිටියා. ඇහුවා මොකද්ද වෙන් ජනකේ? කිව්වා මේ ඔය ඇවිල්ලා මොකද්ද කිව්වේ? වලි කුකුලක් ගෑනු සතා කිව්වා. මම ගෑනු සත්තු විතරයි එතන ඉන්නේ. ඉන්න ගොඩක් ඉන්නවා. පිරිමි සතෙක් නැද්ද? නෑ නෑ ඔය ගෑනු සත්තු තමයි ඉන්නේ කියලා පස්සේ කොහොම හරි අහලා බැලුවා මේ වෙන කුකුලෙක්. ඒ වගේම ඔහොම ටික දුරක් කොහොම යනකොට මෙයා එකපාරට නතර කරලා වාහනේ ගන්න පස්සට ගන්න පස්සට ගන්න පස්සට ගන්න කිව්වා. අපි ඇයි කියලා. බට ඇටි කුකුලෙක් කියලා. බට ඇටි කුකුලා කියලා. එහෙම ඇත්තට ඉන්නවා. එහෙම ඉන්නවා ඇත්තට. දැන් ඇටි කුකුලාගේ විශේෂය. ඔව් කියලා මෙයා දැන් කැමරා එක අරගෙන ෆොටෝ ගන්නවා. ඒ කියනවා මේක හොයන්නත් නෑ මේ පැත්තේ පුදුමයි මේ හරි හිටියා කියලා. යා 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 යා. ඇයි ඇයි නෑ නෑ යා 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 ෆොටෝ එක ගත්තෙත් නෑ. ෆොටෝ එකක් ගත්තා. ඔව් ඇයි ඇයි නෑ නෑ කපුටෙක් කපුටෙක්.